කෝමාරිකාවලින් සුදු වෙලා ලස්සන වෙන්න පුළුවන් නිවැරදිම ක්‍රමය අරගෙන ඔන්න අද මම ආවා. කෝමාරිකා කිව්වම හැමෝම වගේ දන්නවනේ, හැම ගෙදරකම වගේ කෝමාරිකා ශාකයක් තියෙනවා. මේ කෝමාරිකා ඕනම සමකට ගැලපෙනවා කියලා ඔයා දැනගෙන හිටියද? ඒ නිසා බය නැතුව පාවිච්චි කරන්න පුළුවන් සුපිරිම දෙයක් තමයි, සුපිරිම ශාකයක් තමයි කෝමාරිකා කියන්නේ. මේ කෝමාරිකා කොලයක් ගත්තම මේකේ තියෙන මැද විනිවිද පේන මේ ජෙල් කොටස තමයි අපි ලස්සන වෙන්න උපකාරී කරගන්නේ. ඉතින් මේකේ වටේ තියෙන කොළ පාට කොටස ඉවත් කරලා ගන්න ඕනේ. මේ කොළ පාට කොටස ඉවත් කරේ නැත්නම් සම කසන සුළු ස්වභාවයක් ඇති වෙන්න පුළුවන්. අන්න ඒ නිසා ඔන්න මතක ඇතුව මැද තියෙන ජෙල් කොටස තමයි මේ වැඩේට ගන්නෙ. අපි හැමෝම කැමති ඉන්න ලස්සනට ඉන්න ඔයාලා දැක්කලා ඇති ගොඩක් සුදු කෙනෙක්ගේ උනත් මූණේ කුරුලෑ තිබ්බම කළු ලප බ්ලීචින් ආසාදන තිබ්බම ඒක ගොඩක් කැතයි. ඒ කියන්නේ මූණ සුදු වෙන්න ඕනේ පැහැපත් වෙලා. පැහැපත් සමක් කියන්නේ කුරුලෑ බ්ලීචින් ආසාදන ඒ වගේ දේවල් වලින් තොර වෙච්ච ලස්සන සමකට. ඉතින් අපි මුලින්ම සුදු වෙන්න කලින් අපේ සමය පැහැපත් කරගෙන ඉන්නයි අවශ්‍ය වෙන්නේ. මේ විදිහට සම පැහැපත් කරලා ස්වභාවික සත්කාරයක් දෙකක් කරනකොට සමට ලස්සන ස්වභාවික ලස්සනක් එන්න පටන් ගන්නවා. ඉතින් අපි ස්වභාවිකව ලස්සන වෙන එක වටින්නේ අන්නේ නිසායි. මේ අද මම ඔයාලට කියලා දෙන සත්කාරයේ විශේෂත්වය තමයි සමේ තියෙන කුරුලෑ, ලප කැලෑල්, බ්ලීචින් ආසාදන මේ සියල්ලම සුව කරලා ඒ අතරතුරදීම ඔයාගේ සමට ලස්සන පාටක්, ඒ කියන්නේ ලස්සන සුදු පාටක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මම මුලිනුත් කිව්වා වගේ ලප කැලැල් වලින් තොර වෙලා ලස්සන සුදු සමක් ලැබුණම තමයි ලස්සන පාටක් එන්නේ. අද මම කියලා දෙන විදිහට ඔයා කරලා බලන්න සම පැහැපත් වෙලා සම සුදු වෙනවා. සමට හොඳ පෝෂණයකුත් ලබා දෙනවා. ඒ වගේම සමට හොඳ තෙතමනයකුත් ලබා ගන්න මේ කෝමාරිකා සත්කාරයෙන් පුළුවන් වෙනවා. සාමාන්‍යයෙන් කෝමාරිකාවල 90%ක්ම තියෙන ජලය. ඒ වගේම විටමින් C, විටමින් E, ඒ වගේම ෆෝලික් ඇසිඩ්, මිනරල්, ඇමියෝන් ඇසිඩ් අඩංගු වෙනවා. ඉතින් අපි දැන් යමු කොහොමද මේ විස්මිත ක්‍රමය හරියටම කරන්න අවශ්‍ය වෙන්නේ මොනවද කියලා බලන්න. කඩල පිටි, කෝමාරිකා. මේ ටික තමයි ඕන වෙන්නේ. අද මේ කරන වැඩේට නම් ස්වභාවික කෝමාරිකාම තමයි ගන්න ඕනේ. දැන් යමු කොහොමද මේ සත්කාරය කරන්න බලන්න. මුලින්ම කෝමාරිකා මැදේ ගන්න ඕනේ. පරිස්සමෙන් කොළ පාට කොටස ඉවත් කරගන්න. මේ තියෙන්නේ කෝමාරිකා කොළයේ උඩු කොටස ඉවත් කරගත්තට පස්සේ දැන් මේක පොඩි පොඩි කෑලි වලට කපා ගන්න. දැන් කරන්න පොඩි වැඩක් තියෙනවා. අපි කෑලි වලට කපපු කෝමාරිකා අරගෙන මෙන්න මේ විදිහට පොඩියට සූර ගන්න ඕනේ. මේක මදේ වෙන් කරගන්න නෙමෙයි කියන්නේ, පොඩ්ඩක් අපේ ජෙල් කොටසේ තියෙන කොටස සූර ගන්නයි කියන්නේ මම මුලින්ම. දැන් අපි මේ විදිහට සූරගත්ත කෝමාරිකා කෑල්ලක් අරගෙන කඩල පිටි දාගන්න ඕනේ. දාලා පොඩ්ඩක් මෙන්න මේ වගේ කලවම් කරලා හොඳට මේක මූණේ ගන්න ඕනේ. ඔයාට මේක වෙලාව අරගෙන මූණේ, බෙල්ලේ, මුළු ඇඟටම උනත් ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. හරිම සනීපයක් දැනෙනවා මේක ආලේප කරන වෙලාවෙදී. ඉතින් මේ විදිහට හොඳට බලන්න වීඩියෝ එක මම කරන විදිහට හොඳට මේක ආලේප කරගන්න ඕනේ. මේ කෝමාරිකා ජෙල්, මේ ස්වභාවික කෝමාරිකා ජෙල් එක්ක ඔයා කඩල පිටි එකතු කරාම සමේ තියෙන කුරුලෑ ආසාදන වලට හේතු වන විස බීජ නැති කරනවා. මේ විස බීජ මේ කුණු දූවිලි නිසා තමයි සම ගොඩක්ම අව පැහැවෙලා සමේ තියෙන පැහැපත් බව නැති වෙන්නේ. ඉතින් සම නිතරම පිරිසිදුව තියාගන්න මේ සත්කාරය ගොඩක්ම උදව් වෙනවා. ඉතින් ඒ නිසාම තමයි සම නිරෝගී වෙන්නත් ගන්නෙ. සම නිරෝගී වුණා කියන්නේ ඔයගේ සම පැහැපත් වෙන්න උදව්වක් වෙන එක.
ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. අහිතකර බ්ලීචින් අඩංගු ක්‍රීම් ගාලා කළු ලප ආපු අයට මේ ක්‍රමය ඉතාමත් සාර්ථක ක්‍රමයක්. දැන් අපි මූණේ බෙල්ලේ මේක මේ විදිහට ගාගෙන ඉවර වෙලා ඇඟිලි තුඩු වලින් නැවතත් මේක විනාඩි 5ක් විතර මසාජ් කරන්න ඕනේ. හොඳට ලිස්සෙන සුළු ස්වභාවයක් තියෙනවා. මොකද ජෙල් තියෙන නිසා කොමාරිකා. ඉතින් මේක හොඳට මෙන්න මේ වගේ කරගන්න. දැන් හරියටම පැය භාගයක් මේක වේලෙන්න දෙන්න ඕනේ ඒකාකාරීව. ඒ කියන්නේ කතා කරන්න, කෑම කන්න යන්න එපා. නිදහසේ පැය භාගයක් ඉඳලා තමයි මේක සාමාන්‍ය වතුරෙන් හොදන්න ඕනේ. මේක ටික වෙලාවක් යනකොට මූණට වේලිලා ගල් වෙනවා වගේ ස්වභාවයක් ඇති වෙනවා. මේ ස්වභාවික සත්කාරයෙන් ඔයාගේ සමේ රැලි ඇතිවීම ඇති කරන්න උදව් වෙනවා. ඒ නිසා සමේ රැලි ඇතිවීම ස්වභාවයක් තියෙනවා නම් මේ සත්කාරය හරියටම හරි. ඕනම සමකට ඕනම වයසකට හරියන සත්කාරයක් තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. දැන් ඔන්න පැය භාගයක් ගියාට පස්සේ මම සාමාන්‍ය ඇල් වතුරෙන් මේක සෝදලා ඉවත් කරා. බලන්න මගේ සමට නම් අමුතුම පාටක් අමුතුම එලියක් ඇවිල්ලා තියෙනවා. ඔයාටත් බලා ගන්න පුළුවන්. ඒ වගේම හරිම සනීපයක් දැනෙනවා. වෙනදට වඩා මූණේ අමුතුම එලියක් තියෙනවා. බලා ගන්න පුළුවන්. සාමාන්‍ය කෙනෙක්ට මේක සතියට 3 පාරක් කරාම හොඳටම ඇති. ඔයාට බ්ලීචින් ආසාදන වැඩිපුරම ආසාදනය වෙලා තියෙනවා නම් දවසක් ඇර දවසක් මේ සත්කාරය අනිවාර්යයෙන්ම කරන්න. මාසික කාලයක් යනකොට විස්මිත ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් මම මේ කිව්වට නෙමේ ඔයා මේ සත්කාරය කරලම ප්‍රතිඵල ලබා ගන්න. හරිම පොඩි දෙයයි කරන්න තියෙන්නේ. පොඩි වෙලාවයි යන්නේ මේ දෙක කරලම බලන්න. මගේ සමට නම් විස්මිත ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් වෙච්ච තවත් හොඳම හොඳ ප්‍රතිකාරයක් තමයි මම ඔයාට අද කියලා දුන්නේ. කොමාරිකා නිකම්ම මූණේ ගානවට වඩා මේ ක්‍රමයට ඔයා ගාලා බලන්න විස්මිත ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. මම කලිනුත් ඔයාට කොමාරිකා වලින් ලස්සන වෙන ක්‍රම ඕන තරම් කියලා දීලා තියෙනවා. නමුත් මේ ක්‍රමය ගොඩක්ම විශේෂයි. හේතුව තමයි කඩල පිටි සහ කොමාරිකා කියන්නේ ඕනම සමකට ගැලපෙන දෙකක්. අන්න ඒ නිසා මේ සංයෝගයෙන් තමයි අද අපි සත්කාරය කළේ. ඔයාට ඕනම වෙලාවක ඕනම විදිහකට ඕනම සමකට ඕනම වයසකට ගැලපෙන සත්කාරයක් තමයි අද මම කියලා දුන්නේ. ඉතින් මේ සත්කාරය ඔයත් කරලා බලලා ප්‍රතිඵලය කියන්න අමතක කරන්න එපා. ඔයාට හොඳ ප්‍රතිඵලයක් ලැබුණා නම් මේ වීඩියෝව තවත් මේ වගේ ප්‍රශ්න වලින් පීඩා විඳින අපේම කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ අව ලස්සන කරන ස්වභාවික ප්‍රතිකාරයක් අරගෙන ස්වභාවික සත්කාරයක් අරගෙන මම ඉදිරියටත් එන්න සූදානම්. හැමදාමත් මේ වගේ ආදරයෙන් ලෙංගතුකමින් රැඳී සිටින්න. බොහොම ස්තුතියි.